ඉතින් අද වෙනසකටත් එක්ක ටිකක් වෙනස් අයිටම් එකක් ගෙන්නුවා. ඉතින් ඔන්න ඕක තමයි අයිටම් එක. Porsche මොඩල් කාර් එකක් 136 එන්නේ. ඒතර 1/36 එකට 36 අනුපාතයට මොඩල් හදපු මොඩල් කාර් එකක්. ඉතින් මේකේ ලොකු වැඩ කැලේ ටිකක් නැහැ. මේක දැනට අපි නිකමට නිකන් මේ ගෙන්නල වැලියු බලන්න වගේ නිකන් කොහොමද කියලා. ඉතින් මේක පොඩි ආසාවක් වගේ ආවා. ටිකක් අමුතු ගතියක් තියෙන මොඩල් කාර් එකක්. කියන්නේ මොඩල් කාර්ස් වල ඉතින් ඔයාලා දන්නවා ලංකාවෙත් ඉන්නවා මොඩල් කාර්ස් වලට ආසයි. ඉතින් මේකෙන් තුනක් ගෙනාවා. නිකන් චෙක් කරලා බලන්නත් එක්ක ඉතින් අපි අද අන්බොක්සින් එක වීඩියෝ එක කරන අන්බොක්ස් සහ ෂෝට් රිව්යු වීඩියෝ එක යන්නේ මේකේ. ඉතින් මේක ඇවිල්ලා නිකන් අර ග්‍රේ කලර් එක තියෙන අලු පාටට හුරු අලු පාට කලර් එකට තියෙන මොඩල් කාර් එක තමයි අද අපි ගෙන්නුවේ. ඉතින් මේකේ දොරවල් අරින්න පුළුවන්. අපි ඒක මේ වීඩියෝ එක ඉස්සරහට යද්දී ඔයගොල්ලන්ට එක බලා ගන්න පුළුවන්. සහ මේක වයින් කරලා යවන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක තව පොඩක් දියුණු වෙච්ච ඉස්සරහට යන්න යන තව පොඩි මේකේ වැඩ ගෑලි වැඩි අයිටම්ස් තියෙනවා. ඉතින් අපි බලමු ඒවත් ඉස්සරහට ටික ගෙන්නන්න. ඉතින් මේක පළවෙනි වීඩියෝ එක මේ සම්බන්ධයෙන් මේ වගේ දෙයක් සම්බන්ධයෙන් දාන අපේ channel එකේ දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ වගේ වීඩියෝස් ටිකකුත් වීඩියෝස් ප්ලේලිස්ට් එකක් වෙනම වෙනම කරන්න හිතාගෙන ඉන්නවා මේවා සම්බන්ධයෙන්ුත්. ඉතින් මේක අපි සෙල් කරන්න හිතන් ඉන්නවා. දැනට 3ක් අපි නිකන් ගෙනාවා. ප්‍රයිස් මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ටයිප් කරලා දාන්නම් මේකෙදී. ඉතින් ඕල් මේකේ ලොකු දෙයක් අපිට රිවිව් කරන්න නැහැ. කියන්නේ ලොකු දෙයක් මේකේ කතා කරන්න නැහැ. මේක සාමාන්‍යයෙන් දොරවල් දෙක ඕපන් කරන්න පුළුවන්. එච්චරයි මේකේ තියෙන එක සහ වයින් කරන්න පුළුවන්. ඉතින් මීට වඩා ඇඩ්වාන්ස් ඒවා තියෙනවා. අපි ඒවත් ගෙන්නන්න හිතාගෙන ඉන්නවා. අපි ඒවා ගෙන්නුවම අන්බොක්සින් and review වීඩියෝ දාන්නම්. ඒතර ඔයගොල්ලන්ට ඒව ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් අපේ WhatsApp group link එක තියෙනවා channel එකේ about එකේ. ඒකට join වෙන්න. ඉතින් ඔය වගේ තමයි මේක තියෙන්නේ. ලස්සනයි ගතියක් තියෙනවා. ඉතින් මේ මොඩල් එකේ එක කාර් එකක් මම දන්න තැන මේ ලංකාවේ තියෙනවා. කොළ පාට එක මේ මොඩල් එක වගේ මට මතක හැටියට මේක වෙන්න ඕනි. ඉතින් ලස්සනයි යමුතු ගතියක් තියෙන මොඩල් එකක්. ඉතින් Porsche GT3 එක GT3 RS එක තියෙන්නේ. මේකට කැමති අය ඉන්නවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝස් කිහිපයකුත් ඉස්සරහට අරගෙන ඉතින් මේකේ දොරවල් අරින දේවල් ටික විතරයි තියෙන්නේ. ඊටර ලොකු ඒවා ඉස්සරහට අපි ගෙනාවට පස්සේ ඒව ගැන වෙනම අන්බොක්සින් and review වීඩියෝස් අපි ඉස්සරහට අරන් ඉන්නම්. මේක දැනට normal විදියට මේක අරන් ආවේ. ඉතින් කැමති අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට මේ වගේ වීඩියෝ සීරීස් ටික වීඩියෝ ප්ලේලිස්ට් එකකුත් අරගෙන හිතාගෙන ඉන්නවා. හරි ඉතින් මෙතනින් මේ ටික ඉවර කරනවා. ඔයගොල්ලන්ට මේකට දොරවල් ඇරලා තියෙනවා ගැන ඒ පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් තව චුට්ටක් ඉස්සරහට තියෙනවා. ඒ ටිකත් බලලා ඔයගොල්ලන්ට මේ ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් මම මෙතනින් මේ ටික ඉවර කරනවා. channel එක subscribe කරලා එකතු වෙන්න, වීඩියෝ like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න. එහෙනම් අපි ඉක්මනින්ම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.